dan api barang secara parah darah yang dilakukan sulit ya. Dan ini sudah hampir pernah tanaman segi sawo tunai kan. Kesawo itu yang pertama kita nak bawa ke India ni kan tanaman segi. Tanaman segi sama sahli India pada dia berdekatan kali sulit tanaman api dijalui sahaja. Ina kalau sulit pergi kerana siapa petipada waktu ini sahur juga, ikan subuh atau sahur. Mena tua mena ne. Kalau dalam rangi sahur kemarin ini pahlawan pele, kenapa kau tu subuh? Hari subuh tiada. Dalam rangi darmi kan pahlawan ini, sabtunya tiada kenapa dia. Tetapi sabtunya ada tiada rangi subuh atau sahur ke hari. Mereka guna tiada. Mereka sabtu itu pertanda, karena dekat sampun kerana tuh mama kita tiada orang kat sini nak subuh atau sahur. Muka dekat karena dekat sabtunya ada. Mudah untuk dia ni mana muka dekat kita dengan nikah. Anika mudah untuk even menjadi bukti tuan. Sila samadi prajna. Siksa tunam wadanda wadaku kena wadana kena. Kenapa? Mesti kaya ni. Suatu hari kalau dia pernah sila siksa itu apa pernah kena? Suatu hari kalau dia pernah ada sila siksa way sama siksa way jangan dekat wadana kena. Sudah tarik awal kejadian di mahamulo, siksa tunama wadanda mahamcigarnya kenai. Terima. Itu memang abdulatwa ni ya. Langkah untuk dia, tamam sudah tarik awal ke budu mahamulo awal kejadian ini mahamulo. Ini kapan? Sila siksa awal, wadana mahamulo dan lainnya, orang ini. Tale dah jadi dia, puja lagi. Kita, api kemarin sudah tarik lagi. Bagaimana? Puja di sini ni boleh sudah tarik lagi kita juga. Nee, dah ni terap di mana? Dan mana melayan dan mana sudah tarik lagi kita juga. Nee, nanti dah panggil ni aku. Ini, bagaimana kami? Ini ni. Setelah tarik sahur ke penne, sila samadi prajna ke na siksa tunam na tamang di jiwite di prognagaran mahasigatto pitrai. Orne, eka hundewerdan pahedidu denger. Anikat setelah tarik sahur ke itu pitrai, tuan seka wende, eka kena kata samadi tiya laban. Mena kisi kele buter seka wende den. Sudah tarik sahur itu terakhir, siapa yang ada? Pulau. Tawak macam tawak yang itu dalam hati. So, hati itu sudah tarik sahur ke orang yang rasa itu mana? Okay, hati itu orang yang makan yang itu mana? Ya, sila samadi prajna ini, siksa tunatam, tangan manusia kira bodoh kerana bersila tiada. Jadi, sudah tarik sahur ke Wenawa. Namun kalau dahari, sekitar tiga level ni, sekitar tiga udah level ni, setuah tarik sahur ke guna tiada melawa kai, guna medi lagi. Enam dengan tahu aja ni kak, bukan dia aja ni. Setuah tarik sahur ke ayi, setuah tarik sahur ke guna. Kenapa? Yang mana manfaatnya kak? Kalau dalam tu mewelah, setuah hari sah guna tiada wadah. Nanti mihman mana pernah? Kalau lo tamat-tamat balan, tamat-tamat setuah hari sah tiada.
වතාව සමිතෙද නැද්ද? ඈ? ඔව් කොහොමද ඍජුවම උත්තරයක් දෙන්නේ මම හිතුවා තාරසාවකේ කියලා බය නැතු කියන්න පුළුවන් වෙන්නේ. මොකද මගේ ඉන්න අද මේ වර්තමානයේ ඉස්සෙල්ල මම ළඟ තියෙන ඕන මොකද? බුදුහාමුදුරුවෝ කියන විදිහට සීල සමාධි ප්‍රඥා තුනම ඔව් වඩන්නේ මහන්සි ගන්නවා. තේරුණානේ? ඒ තුනේම නිවන් දකින්නවා. ඒ තුන නැතුව කෑමෙන් නිවන් දකින්නවා කියන එක අදාළ නෑ මේ. ඒ තුනටම මහන්සි වුණා නම් ඊයේ හරි විනාඩි කීපයක් හරි යා පුතුවා කාර්ය සාර්ථකයි. ඒක විසඳුණා නම් තොට ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේ හැමෝම එහෙම නම් අපි ඔය මේ ලේබල් එකට නම් ගැලපේ. නේද? ඇයි අපි මහන්සිලා තියෙනවා? මේ සතුන වඩන්න කීතියි. හැබැයි පුතුවා කාර්ය සාර්ථකේ ශේතකයටපත් වෙන්නේ ශේත ගුණ තියෙන වෙලාවකයි. කියනවානේ දැන් පස්සේ මම අහන්නේ ඔයගොල්ලෝ මේ වෙලාවේ ඔයගොල්ලෝ ළඟ සේක ගුණ තියද නැහැ ආන්නා නිහතමානී ඇත්තටම නැහැ ඇයි නැත්තේ හෑ ඔව් දැන් වෙලා ඔයගොල්ලෝ මොනවද මේ කරන්නේ බණ අහනවා බණහනේ සුතවත්තර ශ්‍රාවකුන්ගේ නෙමෙයි. නමුත් බණහන්න පුළුවන් සුතවත්තර ශ්‍රාවකයෙකුට. ඒක වැරද්දක් නැහැ. බණහන වෙලාවේ තියෙන්නේ සුතවත්තර ශ්‍රාවක ගුණ නෙමෙයි. එහෙනම් සුතවත්තර ශ්‍රාවක ගුණ තියෙන්නේ මොන වෙලාවේද? එහෙනම් ඔයගොල්ලෝ සක්මන් භාවනාව කරන වෙලාවේ සුතවත්තර ශ්‍රාවක ගුණ තියෙනවා. මතක තියාගන්න. ඔයගොල්ලන්ට දැන් පුරුදු කරා සුතව කාර්යසාමක ගුණ ලබා ගන්න ගුණ ප්‍රවර්ධන යන්න ක්‍රම දෙකක්. එකක් සක්මන් භාවනාව අනික ආනාපාන භාවනාව. ඕක කරන වෙලාවෙ සුතව කාර්යසාමක ගුණ තියෙනවා. තේරුණාද දැන් වෙනස? දැන් සුතව කාර්යසාමකේ ಗುಣ බලියට තේක වෙන්නේ සුතව කාර්යසාමක ගුණ තියෙනකොට තේක වෙන්න පුළුවන්. තේරුණනේ නෑ ඔය ඒ වෙලාවට විතරයි ඔහොම දැන් නැතුව මේ නිකන් ලකුණු දාගෙන අමාරු වෙටින් දෙපා දැන් සුතවතාන ශ්‍රාවක ගුණ දීනි කොයි වෙලේද ඔය භාවනා දෙක කරන වෙලාවෙ විතරයි නැත්නම් වෙන භාවනාවක් වුණාට කමන්නේ නෑ වෘදු කරන එක සතිපට්ඨාන භාවනාවක් වෙන්නේ සමත භාවනාවක් කරන වෙලාවෙ සුතවතාන ශ්‍රාවක ගුණ නෑ තේරුණනේ මෛත්‍රී භාවනාව බුදු ගුණ භාවනා කරන වෙලාවේ සුතවත් ආරසාවකුණ නැහැ. එහෙනම් පරිවර්තනයක් වැඩ වේලාවදී විතරයි සුතවත් ආරසාවකුණ තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට හොඳටම පැහැදිලිද මන් නම් එහෙම වුණියක් නැහැ කියලා. ආන්න එක දාන්නේ. නැත්නම් බොරු වර රඟපාන මම මෙහෙම කිව්වේ කියලා. ඈ? විදර්ශනා කියන්නේ මොකද්ද? ඈ? නෑ කියන්නකො විදර්ශනා කියලා කරන එක තමයි. කය හරිද? මේක සතිපට්ඨානයි. සතිපට්ඨානයි. කාය ප්‍රසන්නා, වේදනා ප්‍රසන්නා, චිත්තානුගම ප්‍රසන්නා. ඕනේ එක වන්නකොට සුරකවත් ආරසාව ගුණ තියෙනවා. එහෙනම් මේ තැනකදී ශේක වෙන්න පුළුවන්. සුතවත් ආරසාව ගුණ නැති තැනකදී ශේක වෙන්න බෑ. දැන් තේරුණාද ප්‍රශ්නේ? ඔව් මොකද අපි දැනගෙන යන්නේ මේ වෙන ගමන් බොරු කරලා බොරු වලින් යන්න පුළුවන් කරන්නේ නෙවෙයි එහෙනම් සුපරතර සමක ගුණ නැත්නම් සීල කප්පයක් මේ නැති තැනක උදා වෙන්න බෑ සුපරතර සමකේ වුණාට එහෙනම් එහෙනම් ඊයේ සතිපට්ඨානයේ වඩපේකින් දැන් සෝපාම වෙන්න බෑ මොකද වෙන්නේ දැන් සෝවාන් වෙන්න නම් දැන් සතිපට්ඨානෙ වැඩෙන්න ඕනේ. ඒක ප්‍රශ්නයක් තියෙනවා. සතිපට්ඨානෙ හොඳට පුරුදු වුණොත් ඔයගොල්ලන්ට තේරෙන්නේ බණහනකොට සතිපට්ඨානෙ වැඩෙන්න ඕනේ කියලා. ඒ දිනුනවා. අන්නේ වෙන කෙනෙක් බණහන සෝවාන් වෙන්න
පුළුවන්. එහෙනම් බුදුහාමුදුරන්ගේ ධර්ම දේශනාවලදී ඉස්සර හතරපරකාණයේ වඩලා ගොඥාන කප්පා දිනු වෙලා ගොඥාන සමමෝ සීක වෙනවා. ඔබ තරම් ගෞරව කරා. කොච්චර දුරට මේ හතරපරකාණයේ වඩලා ප්‍රතිඵල එනවද? පංච ඉන්ද්‍රිය දිනු වෙලා, පංච බල දිනු වෙලා, ගොඥාන දිනු වෙලා, ගොඥාන සම වෙන තැන තියෙන්නේ සම්මා දිට්ඨියයි, සීක භූමියයි. තේරුණානේ? ඒ ගුණ ටික ඔක්කොම ලැබෙන්නේ සතර හතරපරකාණයේ වැඩි වෙන තුරයි. යම් කිසි පුජ්‍යලයක් ඉන්නවා පෙර පාසලේක මේ ගෝඥාන කප්පා දිනු කරලා තිබුණා සම වෙලා නැහැ. ඒ කියන්නේ මොකද්ද? එයා සේකුණේ නැහැ. නමුත් එයා සතෝ ආර්යසාවක ගුණ පිරෙව්වා. ඒ පුහුණුවක් ලැබුවා. පුහුණුවේ සේක තත්ත්වයකට පුහුණු තත්ත්වයකට යන්න බැරුණා. මේ සම්මා සම්බුදුරයන් මේ මහත්යලාගේ තියෙන සිස්සෙති ගුණයක් තමයි එවැනි පුජ්‍යලයෝ හඳුනා ගැනීම හැකියාවක් කියන්නේ. බුදුහාමුදුරුවෝ. මොකද මේ ගුණේ? හෝ දැන් ඔබඥාන්ගත් වඩන්න පුරුදු වෙලා තියෙන සම වෙලා නැහැ. එවැනි පුජ්‍යලයේ බුදුහාමුදුරුවන්ගේ මහා කරුණාවට අහු වුණොත් මේ පුජ්‍යලයා කොහේ හිටියා බුදුහාමුදුරුවෝ එතෙන්ට වඩිනවා. තේරුණා? වැඩලා ධර්මයේ දේශනා කරනවා. කරනකොට මොකද වෙන්නේ? සෝවාන් වෙන්න පුළුවන්, අනාගාමී වෙන්න පුළුවන්, සමහර විට අනාගාමී වෙන්න පුළුවන්, සමහර විට ඒ බලින්ම රහත් වෙනවා. එහෙනම් රහත් උනේ කොහොමද? එහෙනම් සෝවාන් වෙන්නේ කොහොමද? ඉස්සර පුරුද්ද. ඉස්සර වැඩිම ගෝචංග ධර්මය තනියෙන් තේරෙන්නේ නැතුව, සත්‍යඥානෙ නැතුව වැදුවා. තේරුණා? ඒක අවස්සල ගන්නවා රබනි. ඊට පස්සේ ඉදී වැඩෙනවා ර බෝධ්‍යාංග ටික. කොහොම සම කරුවා? ඒ සම වෙන්නේ මොනේ දේශනාවයි? එතන යන්නේ දෙන්හු චරිතයක් ඒක. විතක ප්‍රතිපත්තාන වෙනවා. නිදහස් කාලෙම නැහැ. ওই දෙකකට එකව කරගෙන යන ගමනදී අවසාන ප්‍රතිඵලයේ බණීවරණ කොට සෝවාන් වෙනවා. තේරුණා? ඒකයි කරන්නේ. ඒ වුණාට වර්තමානයේ අද ඉන්නේ අයිති දෙන්නේ මොකද්ද? නම් බා එහෙම තෝවා වෙච්ච කෙනෙක් අල්ලගන්න. එයා කවුද? වහින්දානේ මම අපි අවිබ්බදුනේ අහවල් පරම් කරා. එලකේ බැලුවා මේ අය උවහමරට හම්බෙච්ච අය බැලුවා. මේ කාටම මලපොතේ අමරක්වත් බෑ. අපි බාහා වගේ දන්නවා. උපාධි කීයක් තියෙනවද? ඈ? එනේ එයා අහපු ගාතම වහන්න මට වැඩේ ගෝනම. හරියට පුළුවන් නම් මට වැඩේ ගෝන. ඕක ඔය පඬිතුමා තමයි ඔබට අපිට තියෙන්නේ. ඔය ගොල්ලන්ට තියෙන්නේ. මොකද්ද මේ සංසිද්ධිය දන්නේ? එහෙනම් බුදුහාමුදුරු හොයාගෙන බණ කැකියේ කාටද? ඉස්සර මේව පුරුදු කරපු අය. එහෙනම් ඔයගොල්ලෝ දැන් පොරොදු වෙලා ගෑස් වුණොත් මේ සාමනේ තෝවාම මේ නැත්නම් මේ දඩබට්ටානේ වඩුලා එක chance එකක් දෙනවායි කියන වහාමලෝ හොයාගෙන ඉන්නේ. හැබැයි බොජ්ජංග වැටෙනවා. තේමන? නමුත් ඔයගොල්ලෝ මරණකම් දන් දුන්නට මෛත්‍රී බුදුහාමඳුරු හොයාගෙන එයිද? නෑ. ලංකාවේ ඉන්නේ හරක් ටික නිදහස් කරාට එයිද? බස්සරන් කපුරු පූජා කරන්න මරණ ගන්නේ ඉද? සෝමාවතී බුදු රැස් බැලුවට ඉද? ඈ එන්න බලුවත් බෑ. මරණකම් සින්දරට බෑ. මරණකම් බුදු ගුණ මහා නමන ඒ බෑ. මොකක්ද බුදු? අන්න හරි. එහෙනම් සතිපට්ඨානිය වැඩි වෙනවා. මේ විදර්ශනාව කියන්නේ සතිපට්ඨානයි. තේරුණා නේද? ඒකෙන් බෝධියක් දක්වා දෙනවා නම් අන්න අනිත් මේ බුද්ධ ධාතනේ වැරදුනොත් තව බුදුරේ කරපීට වෙනවා. ඒක නේද මේකෙන් ඉගෙන ගන්න තියෙන්නේ. එහෙම තමයි. එහෙනම් මේ සාධනේ සිදු වෙලා තියෙන්නේ. නැතු ඔයගොල්ලෝ හිතන විදිහේවත් නෙමෙයි මේ වෙන්නේ. දැන් ඔන්න සීක ගුණය. දැන් ඔන්න සීක ගුණ කියන එක එහෙනම් ලැබෙන්නේ සතිපට්ඨානයේ වැඩ වෙලාවේදී විතරයි.
නෑ එහෙම නෑ කාම ඔව් රූපාවචර කියන්නේ බෑ ධානය නෑ ධානය ලැබුවොත් විතරයි රූපාවචරේ කාමාවචර තමයි එහෙම හිතන්න බෑ කාමාවචරයෙන් මොකද්ද වෙන්නේ කියලා හොයන්න බෑ හැබැයි දුගතියට උපදී මොකද පස්පව් කරන්නේ දුගතියකට යනවා කියලා කියනවා පස්පව් කියන්නේ කෙනා නෙමෙයි වැඩිය මරණාසන්න මොහොතේ මනස හැදෙනවනේ මේ විපස්සනාවත් එක්ක ගිහිලා ඒ භාවනා වඩනගෙනාට හැමෝදේම දිනුවක් නැතුවම අනික කෙනෙකුට වැඩිය ඊගා ජීවිතය ගැන වර්ණනාවක් තියෙනවා ඒක ඊට කිසිම අඩුවක් හිතන්න එපා නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ඔතන නෙමෙයි මේ ප්‍රශ්නේ විසඳන්න නිරුත්න ගන්න වෙන්නේ ඔතනින් නෙමෙයි දැන් ඕගොල්ලෝ ළඟ සේකපුර තියෙද නැද්ද කියලා මේ සූත්‍රයෙන් හෙළියයි මොකද බුදුහාමුදුරුවෝ කියන්නේ මේ මොකද ආනන්දේ තීසේයින් සේක ප්‍රතිපත්තියක් ඇති සේක ಗುಣ නෙමෙයි මේ කියන්නේ සේක ප්‍රතිපත්තිය නේ සුතවත් ආරුකාව ගුණ සේක ප්‍රතිපත්තියක් ඇති මේ දෙයක් ආනන්දේ මේ සත්‍යයේ මහානාට ඇසින් රූප දැක මනාපකොදී අමනාපකොදී මනාපමනාපකොදී එන සේක බුද්ධලයාට මොකද වෙන්නේ ඇහැට රූප වෙනවා මනාව පැතිනවා ආතන් වහන්සේටත් එහෙමයි ඒක ප්‍රතිපත්ති ඉන්නේ කෙනාට එහෙමයි දැන් ඒක ප්‍රතිපත්ති ඉන්නේ මේ අපි ගණන් ගන්න සුවාකාර ශාලාවනේ දැන් ඉස්සෙල්ලාම හදාගන්න බෑ ඒකවත් කිසි කිලා අපි ළඟ නැතුව බොරු කතා කරන්න වැඩක් නෑ ඉතින් ඉස්සෙල්ලාම බලමු මේකවත් තියද මනාවද කියලා ඔතන ඉඳලා පටන් ගන්නකොට වෙන්න ඈ එතකොට එහෙම නම් ඔයගොල්ලෝ ළඟ තියද බලන්න ඕනේ උභාවර කියන ගුණය දැන් මොකද්ද හේ ඒ උපන් මනාපෙන් උපන් අමනාපෙන් උපන් මනාපමනාපෙන් දුකට පැමිණි ලැජ්ජාවට පැමිණි දුගුස්සාවට පැමිණි අස්තියති හරයති දුගුස්සති කියන වචන තමයි එතන තියෙන්නේ පාවි ඒ කියන්නේ ඒක ප්‍රතිපත්තිය ඒක ඒක ප්‍රතිපත්තිය ඉන්න කෙනා නැත්නම් සුතුවත් ආරසාවකයා එහෙන් රූපයක් දකිනකොට ඉපදුම් මනාපයට මොකද කරන්නේ නැහැ ගුණ මනාපේ හරි අමනාපේ හරි මොකද වෙන්න ඕනේ හස්තියති හරයති ජීවසති ආයාර පාණං කරලා ඉවන්නේ නැන්නේ මේ තහනම් කරලා යවන්න ඕනේ නැත්නම් අර විදිහට වැඩිමනේ නෝවා වෙන්නේ මේ වැඩි කරා හස්තියති හරයති ජීවසති කියන නියුමු විදි නංගපාල ඒව හරියන්නේ එනවා නම් මේ කියන්නේ ඉන්දිය පද්ධතිය වැඩ කරන විදිය උදා රඟපාන රඟබැලන අන්න මේ රූපය නෙමෙයි මේ කියන්නේ. එතකොට මේකේ තේරුම දුකට පැන ආසියේ ඉල යුගුස්සති ලැජ්ජාට පැමිණි. ඒ වගේ යුගුස්ස පිළිකුල් කරන මොකද? කර්ම කර්මයේද ඒ කියන්නේ ඇහැට පේන දේ කනට ඇහෙන දේ සිත ප්‍රතිපත්තියේ ඉන්නකොට ඒක ප්‍රතිපත්ති කියන්නේ මේ සුතවක් ආරසාව වුණ කියනකොට එමකෝ විසඳ ගන්න මේ සේක දුආ සේක ಗುಣ තියෙනේ ඔයගොල්ලෝ ප්‍රතිපත්තාමේ වඩනකොට එහෙනම් මම විනාඩි 5ක් දෙනවා තේරුණානේ දැන් ඔයගොල්ලෝ දාන විදිහට උෂ්ම ගැන අවධානය යොමු වෙනද කරපු භාවනා කරන්න විනාඩි 5. ඊට පස්සේ බලමු මේකට ගැළපෙන්නේ කරන්න නැද්ද. හොඳයි දැන් සැකේ. ඔන්න දැන් ওই කාලේ ඔයගොල්ලෝ ආනාපාන සතිය නම් කරේ ප්‍රතිපත්තන සූත්‍රයේ විදිහට නම් ඒක සේක මුල කියන්නේ සුතෝ කාර්යසාවක මොන තියෙන වැඩක්. ඔය කාලේ තිබුණා. එහෙනම් ඔය කාලේ බුදුහාමුදුරන්ගේ මේ දේශනාවට ඔයගොල්ලන්ගේ ගැළපෙන්න ඕනේ. කියනවා නේද? ඔයගොල්ලෝ සුතෝ කාර්යසාවකේක නම් ගැළපෙන්න ඕනේ මේක. මොකද්ද? ගැළපෙන්න බුදුහාමුදුරු පෙන්නන්නේ. ඕ සුතෝ කාර්යසාවක සේක ප්‍රතිපත්තිය. ඒ වගේ උපකාරකව මොන තියෙන වෙලාවෙදී
එයාගේ ඇසට කනට නාසයට දිවට කයට මනසට මේකට එන අරමුණු වලින් ඇතිවෙන මනාපය හෝ අමනාපය හෝ මනාපමනාපයෙන් ඇති වෙන්නේ පුළුවන්. ඒක එයා ගන්න කොහොමද? අස්තියති හරයති ජුගුස්සති. ඒකදී එයා දුකටපත් වෙනවා, ලැජ්ජා වෙනවා, එන එක ඊගාට පිළිකුල් කරනවා. ඕක වුණාද ඔය කාලේදී ඈ ඔබ නේ නැහැ නෝ ඔය කියන එකක් පහ නැහැ නේද? මේක ප්‍රතිපත්ති වෙන්නේ නේ නේද? ඒක තුවා තරව වුණවත් නැහැ නේද එනවා අපිට. ඕක උනේ නැහැ නා. කොහොමද ඔය ඉන්නේ? දැන් ඔයගොල්ලෝ භාවනා කරා. හැබැයි එක දෙයක් ඇස් වැහුවා. එතකොට ඇහෙන් රූප පේනවද? භාවනා ඒක අහ කරා. එහෙනම් ඇහෙන් මොකක්වත් වෙන්න දෙන්නේ නැති වෙනද අපි ආධුනිකයින් ඉන්නේ ඇස් වහගෙන භාවනා කරන්නේ? බැරි හින්දානේ. බැරි හින්දා මම මොකක් කරන්නේ? ඒක කිසිය ගැටලුවක් නැහැ. රක්මන් භාවනාව නම් ඇස් අරගෙන කරා. රක්මන් භාවනාවේදී මේකට අදාළයි. ඇහෙන් රූප දකින්න. දැන් කරපු භාවනාවේදී ඇහෙන් රූප දකින්නේ නැහැ. නමුත් ඇස් වහුවට කන වහන්න බැහැ ඔයගොල්ලෝ. සද්ද ඇහෙනෝනේ ඇහුණා. ඒ වගේම දැන් නාසය දිව එහෙම අරමුණු නෑ. කියන්නේ කනකොට මේක තියෙන්නේ දිවට ගඳ සෝදෙච්චර ලොකු අරමුණක් නෙමෙයි සංසාරයේ අඩුවේම දුර්වල මහදන්නේ නාසයෙන්. ඒගොල්ලෝ නෑ එකක් ඉතින් හදනවට ප්‍රාන්තයෙන් ගිහිල්ලා ඇවිත්. ඒ තමන් ගිහින් නෑ ඕවද නෑ කිව්වේ ඉන්ද්‍රියක් ඇත්තර ලොකු බලයක් නැහැ ඔකට. මොකටද? නාසය. ලොකු සංසාරයක් හදන්න බෑ. එහෙනම් දැන් ඒ දෙකම උන්නේ නැහැ. හැබැයි කයට ඔය හිතෙනවා. ඒවා දැනෙනවා. වේදනාවක් දැනෙනවා. ඒවා කොහොම කායින් දිහරහින ආරමුණ. ඒක තිබුණා. ඔය භාවනා කාලේදී. හැබැයි ප්‍රබලව තියෙන්නේ මනසින් එන ආරමුණ. මතක් වෙන ඒවා, කල්පනා වෙන ඒවා තිබුණා උගා. නේද? දැන් එතකොට එහෙන් ආරමුණ නැතුවාට කනට ආරමුණ ආවෙන්නේ කයතාව මනසකාර. ඔක ඔබ ප්‍රධානන්නේ අනිත්‍යයේ ඉච්චර නෑ. ප්‍රකට නෑ. දැන් ඔය ඉන්න අරමුණු වලයි අර තියෙන ඔන ලක්ෂණ තියෙනවා. අස්සියති හරයක කුසුක වෙනවා. ඔබ බලන්න උදාහරණ ඔබ දේශනා කරන එක කොච්චර ඇත්තද කියලා. ඔයගොල්ලන්ට තේරුම් ගන්න යනවා. ඕක තමයි අපි උන්නේ. ගණන් ගත්තේ නැති එක හරියන්නේ නෑ. ඒක නෙමෙයි මෙතන අස්සියති හරයක දිගුස්සද කියන්නේ. සේක ප්‍රතිපatti නැතනම් ස්වත ආරසාවක ප්‍රතිපatti ඉන්න කෙනා සේක ප්‍රතිපatti ඉන්න කෙනා සේක වෙලා නැහැ. සමාධිති ලැබිලා නැහැ. දැන් එහෙම නැති කෙනා භවනා කරනකොට දැන් ඔයගොල්ලන්ට ලෝක මොකද්ද? බුදුහාමුදුරුවෝ දීපු කමටහන. මොකද්ද කමටහන? ඔව් ආස්වාදයේ ස්පර්ශ වෙන තැන ප්‍රතිමත් වීම ආස්වාදයේ ස්පර්ශ වෙන තැන ආ ඕක අවුල් උත්සාහ ගන්න. මේක නේද නොඩවා කරන්න හැදුවේ. දැන් මේ අතරතුර මේ දෙන්නේ කනට ශබ්ද ඇහෙන්නේ. පෙළ ශබ්ද නරකයි නේද? එනම අපි. පෙළ ශබ්ද ඇහෙන්න බලුවා හොඳට. ඒක එතකොට මනාපය. දැන් වගුණක ලොකු ඇහෙන ශබ්දයේද ඇහෙන ශබ්දයේ ඉඳලා කෙච්චාරවද නැත්නම් බුදුහාමුදුරුවෝ දීපු කමටහනද? එහෙනම් දැන් බුදුහාමුදුරුවෝ කමටහන ලොකු වෙන්න නම් ඇහෙන ශබ්දයෙන් ඇතිවෙච්ච මනාපය දුක් වෙන්න ඕනද නැද්ද? ඈ දුක් වුණේ නැත්නම් බුදුහාමුදුරුවෝ පොඩි වෙනව නේද? ඇහෙච්ච ශබ්දයට හොඳක් වුණොත් මොකද වෙන්නේ? කමටහනේ ඉන්න පුළුවන්ද? මම ඕක නෙවෙයි කියන්නේ. එහෙනම් මතක් වෙන්නේ. ඔයගොල්ලන්ට මතක් වෙනවා ගේතර දොරදාරුවෝ ඊයේ කරුවා. ඒකද ලොකු මතක් වෙන එකද ඔයගොල්ලන්ට ලොකු? බුදුහාමරේ කමට අහන්නු ඔය භවනා කරපු වෙලා. එහෙනම් මතක් වෙච්ච එකද මේ වෙන්නේ මොකක්ද? ආස්තියති හරායති නිරුස්සති. ඒකට ලැජ්ජ හිතනවා, දුක හිතෙනවා මෙහෙම වෙච්ච එක ගැන. ඕක තමයි සීක ප්‍රතිපත්තිය. මොහොතමයි
ආදුනිකයන් භාවනා කරන්නේ. එහෙම නෙවෙයි උනේ. ආ එහෙම වුණා නම් ඒක ප්‍රතිපත්ති. මොන ඉස්සනාලද කියන්නේ? දැන් ඔයගොල්ලන්ට තේක ප්‍රතිපත්තියක් නැහැ. එහෙම නැත්නම් මොකද කියලා බලන්න. දැන් ඔය මුළු 50ම. දැන් මේ බණ ඇහෙන්නේ ඔයගොල්ලන්ගේ කනින් නේද? ඇහෙන බාහ දුකක්ද? ඈ? පිළිකුන්ද? මේ ඇහෙන බණ? ආහෙන ලැජ්ජා සහගත 50ම එක. එහෙනම් දැන් මේක කොහොමද කියන්නේ? ඇයි බණ ලොකුයි? දැන් දැන් ඒක කියන්නේ දේක ප්‍රතිපත්තිය දිනනකොට භාවනා අර බුදුහාමුදුරෝ දීපු කමඨහන හැර අනිත් ඔක්කොම අරමුණු වලට අසන් ආබාධින් ඉන්නේ වට තිදුවෙන්නේ අර සිද්ධියයි. මොකද්ද? අස්තියති හරයති යුගසති. ඕක පියවන්න හැම යන්නේ නැහැ. මම මේ හැම වෙලෙම කියන්නේ උපාද ගම්මනෝ එහෙම නැති ජීවන්න පටන් ගන්න. හිතේ ඒක තමයි හර ක්‍රමය. තේරෙනවද? ඒක නෙමෙයි කරන්නේ. ඔය සති රතිපට්ඨානේ වටින එකයි. ඕක ඇතුලේ සිදුවෙන යාන්ත්‍රණය මේ බුදුහාමුදුරු කියන්නේ ධර්ම අනුකූල. තේරුණාද? දැන් එහෙමනම් දන් දෙන වෙලාවක හේත ප්‍රතිපත්තියක් නැහැ. දන් දෙන දේක ප්‍රතිපත්තියක් නැති තැනක සම්මාදිටිය දිට්ඨිය ලබන්නේ නැහැ. රෝවාම වෙන්න බෑ. එහෙනම් දන් දෙනකොට රෝවාම වෙන්න බැරි ඇයි? හා? ඕ දැන් දන් දෙනකොට දැන් ආවේ ආහුතුරන්ට ගෙදරක දානක් දෙනවා කියන්නේ කොහොමද? ආමුදුරුව දැක්කේ හැටි ඔබ හිතනවද? අර නානේ පොඩේවා ගෙනියන බත් එක. ඕක දැක්කම දුකද? ලැජ්ජද? ඉතින් එහෙම නැල්ලෙනකොට බෑ නේද ඒක ප්‍රතිපත්ති අරහටි. තේරුණා? පූජාවක් තියෙනවා. බුදුහාමුදුරුවගේ ගුණ මතක් වෙනවා. දුක හිතෙනවද කාටද? ඈ? නෑ. එහෙනම් නෑ නේද ඔය ආමිත පින්කමක? සේක ප්‍රතිපත්තිය නෑ. සුතවත් ආර්ශාවුණ නෑ. දන් දෙන වෙලාව නෑ. දැන් පන්විත ගංගි යෝගීනවා මම දැන් මෙච්චරයි වයස පන්තිල් ගෑක් කන්නේ. ඔය ගියෝන වෙලාවේ බඳුන් ලගින වෙලාව දීතු සේක ප්‍රතිපත්තිය. හොඳට බුදුගුණ භාවනා කරන්න ඉගෙන. අර LED බුදුහාමුදුරුවෝ පේනවා. එච්චර දිනුනේ. LED light පේන්නේ දැන් ඉන්නේ පාසකම් වලට බුදුහාමුදුරුවෝ. ඒකාර වෙන්නේ වෙන දෙයක්. දැන් දකලා තියෙන කේවල වලින් LED light හයි කරපු බුදුරැස්නේ ඒ රැස් පේනවා. එතකොට මොකද? ඒක දුකද? ඈ? LED බුදුහාමුදුරුවෝගේ බුදුරැස්. පේනකොට දුකද, ලැජ්ජද, අස්තියද, හරහැති ජීවසද? ආයෙලා වේග ගුණයක් නැහැ. පේනවනේ සමත භාවනාවක් නැහැ. සමත අරමුණේ මෛත්‍රී අරමුණ දැනෙන එක දුකක්ද? නැහැ. මොන්හොම මේක වෙනස් වෙනවා. තේරුණානේ එහෙනම් කොතෙන්ද මේක එන්න පුළුවන්? වර්තමාන අරමුණක ප්‍රතිපත්තණය වැඩෙන වෙලාවදී විතර. තේරුණානේ මේක හින්දා ගන්න. ඔයගොල්ලෝ දැන් සමත භාවනාව පුරුදු කරපුවා නම් අත්තන්න එපා. ඒ වගරාගෙන ඒක කරමින් යන්නේ. ඒක අඩුවක් නෙමෙයි. මේ කියන්නේ හරි දේ දැනගන්න. ඒක කරලා කොහෙටද අවසාන යන්න ඕන. ඒකෙන් අවසාන වෙන්නේ නැහැ මේ ගමන. ඒකේ ශික්ෂා දෙකයි කියන්නේ. මේ ප්‍රඥා ශික්ෂාව කියන්නේ මේකයි. ප්‍රඥා ශික්ෂාව තුලයි එන සේක ප්‍රතිපත්තිය තියෙන්නේ. සුතවත් ආර්ශාවක ගුණ තියෙන්නේ. දැන් තේරුණාද මේ මොකද්ද කරේ කියලා? එහෙනම් භාවනාවක් හොඳ වෙනකොට දැන් කොහොමද අර ආයට බලන්න දැන් ඔහොම භාවනා කර කර ඉන්න හොඳට ගොඩක් අය ප්‍රශ්න කරලා තරහ දැන් ඉන්න උනේ හරි නම් මොකද්ද ඉන්නේ බුදුහාමුදුරුවෝ දීපු කමඨහන ලොකු වෙන අනිත් කරමුණු ඔක්කොම මොනවද වෙන්න ඕන අස්සියති හරයති ජුගුස්සති ඒව වැඩක් නැති දෙයක් වෙන්න ඕන ඒක නෙමෙයි මේකේ තේරුම ඒක ගණන් ගන්න නැතුව වැඩක් නැති දෙයක් විදිහට සලකනවා මේකට තැන දෙනවා කියන එකනේ අර ගුණෙන් එන්නේ දැන් මෙහෙම භාවනා කරනකොට ඉදි දකින්න කට්ටිය මොකද එන්නේ අර සුතවත් ආශ්‍රාව වුණේ එළිය ලොකු වෙනවා බුදුහාමරන්ට වැඩි ය. එළිය අස්තියති වෙන්නේ නැහැ. ඒක දුක නෙවෙයි. ඒක පුදුම තැපක්. හරහ ඇති වෙන්නේ නැහැ.
ලැජ්ජාසහගත කියන්නේ මේ ඉලිජක්කම තාරණාතු කියන්නේ. තේරුණා? නමුත් දැන් යුගුස්සති ඒ එළිය පිළිගනු කරනවද? නෑ. ඔහොම එළිය දැකලා රෝවාන් වෙච්ච ඊදෙනෙක් ඉන්නවා කියලා දීතේ ලක්කා. දැන් තේරුණනේ මේ ධර්මයේ මොකද්ද කියන්නේ? එළිය හොඳ වුණා ඔය කියන සුතුවත් ආසාව වුණා නැති වෙනව නේද? ඇයි එළිය ආවේ කොහෙන්ද? මනකට එනවා. එතකොට මෙනෝ මේ ඉන්දියා හැයෙන් යන වෙන මොන මොන ලෝකෙද ගන්න පුළුවන්? ඔය හැයෙන්මයි මලවැරේ සියලු ගොල්ල ඇතුළට එන්නේ, මලයකා එන්නේ, මහා බ්‍රහ්මයා එන්නේ, සක්‍රදෙයියා එන්නේ, එළිය එන්නේ. ඕන එකක් එන්න ඕන ඔය හැයෙන් තමයි. වෙන කොහෙන් එන්නේ? තේරුණානේ? ඉතින් එක එක මේ මහා රෝණ දැකලා, ඒ වගේ මහා බ්‍රහ්මයා දැකලා, සක්‍රදෙයියා දැකලා හොවම ඉච්චාති. මලගුණ දැක්කා, හැට දැක්කද කියලා හොවම ඉච්චාති. එතකොට ඔය කියන ගුණේ දැනෙන්නේ. අස්තියේදී හරායට ජීවිතේ වෙලාද අර අස්සන් ආසාදීගෙන ඉන්නේ වල. අරමු වල. නෑ, ඒක ඉන්න ධර්මයේ දැනගන්න. තේරුණානේ? ඒක වැඩක් ඇති දෙයක් නෙමෙයි. මේකයි සීක පොතක්. හරි අරමුණේ ඉඳ, හරි වර්තමානයේ ඉඳ එලි දැක්කට කමක් නැහැ. තේරුණානේ? මොනවාරි මනකට ආවත් කමක් නැහැ. මොකද වෙන්නේ? මේක වැදගත් දෙයක් නෙමෙයි. අස්තියේදී හරයති. හැබැයි මෙනෙහි කරන්නේ මෙහෙම යන්න එපා. ආය මතක් කරනවා. මොකද දැන් මෙහෙම මෙහෙම කිව්වම ඔක්කොම ටික අර පටන් ගන්නවා. අර භාවනාව වඩා ගන්න. නිකම් මේ කරපු විපස්සනා වත්තල සම්පෙකට යනවා. මෙනෙහි කරන්න. තේරුණානේ? මේ කියන්නේ ධර්මයේ. මේමයි සිදුවෙන්න ඕන කියන එකයි. එතකොට දැන් පැහැදිලිද? සීක ප්‍රතිපත්තියකින් ඉන්න සුතවත් ආරසාවකේගේ මනස ඇස්කන්නාසාදී ඉන්දියන් වැඩ කරන මේ විදිහ. දැන් ඔයගොල්ලන්ට ඒක නැහැ. ඔක ඇත්තද කියලා ගාව බලන්න කොහොමද? ඔයගොල්ලෝ ගෙදර ඉන්නේ. දරුවෝ දැන් ගෙදර ඉන්නකොට දරුවෙක් මතක් වෙනවා. ගෙදර ගමනකොට දරුවෙක් මතක් වෙනවා. තමන්ගේ දරුවෝ. මතක් වෙන්නේ අම්මා. ඒ මතක් වෙච්ච එක දුකක් වුණොත් ඒ අම්මා අම්මේද? දැන් තමන්ගේ දරුවා මතක් වෙනවා. ඒ මතක් වෙන්නේ නැති අම්මලා නැහැ නේද? නේද? පෙනිලක් නෙමෙයි. ඉන්නවත් නෙමෙයි නේද? පෙනිලක් නෑ. එයාගේ කතා කරන තත්ත්වය හෙන්නේ නැහැ. මතක් වෙනවා. එහෙම වෙනව නේද? ආ දැන් එතකොට ඇති වෙන්නේ මොකද්ද? ඒ දරුවා මතක් වුණා. අස්සියති හරායති ජුගුස්සතිද? නෑ, පැහැදිලිු නෑ නේද? ඒක තේරෙවද? හරි, දැන් ඔයගොල්ලෝ විනාඩි 10කට කිච්ච වෙන භවනා කරන්න. ඔතෙන්ද දරුවා මතක් වුණා නම් මොකද වෙන්නේ? ගෙදිත්ති නිකන් ඉන්නකොට මතක් වුණා වගේද සලකන්නේ? ඒක හොඳ නැති දෙයක් විදිහට සලකන්නේ. ඔව්, මේ වෙලාවේ මට ලොකු බුදුහාමුදුරන්ගේ කමට අහන්නයි. තේරෙවද නේද? නමුත් ධර්මයේ හොඳ නැහැ කියලා කියන්න පුළුවන් අම්ම කෙනෙක් නැහැ. තේරෙනවද නේද? ඒකද ධර්මයේ මතක් වෙච්ච වෙලාවේ නිකන් මේක දුක කරදරයක් ඕවා කියන අම්ම කවුද? මහත්මයා මතක් වුණාම නොදෙවි මේක මතක් වෙන කොච්චර හරි කියන නෝනා කවුද? තේරෙනවද නේද? දැන් ඒක එහෙමම තමයි. දැන් අපි අඳුරු ගන්නයි තමයි වැඩි මතක් වෙන්නේ. නමුත් දැන් භාවනා කරනකොට අමතක වෙන්නද ඕනේ? නෑ, අමතක වෙන්නේ නෙමෙයි. හොඳට මේක ගන්න. ඌව තමයි බොරුනම පෙර. උපාද ගන්නවා ගන්න බොරු වැට ඌවයි. අමතක වීම නෙමෙයි මෙතන වෙන්න ඕනේ. මතක් වුණාට කමන්නේ. මතක් වුණාට ඒකට නෙමෙයි සැලකිල්ල බුදුහාමුදුරන්ටයි. එච්චරයි මෙතන කරන පුහුණුව. එහෙමනේ. ඉතින් භාද්දටත් එහෙමයි. මතක් මනසින් නෙමෙයි එකටත් එහෙමයි. ආන් මෙහෙම පුරුදු වුණාම යන්නේ හේත තත්ත්වයටයි. සේත තත්ත්වයට කිච්චු වෙනවා. තේරුණානේ? වෙනිනුව විකාර පුරුදු කරගෙන වක්ව වෙන්නේ. තමන්ගේ විකාරයක් නේද? දැන් මේකෙන් හදා ගන්න පුළුවන් මොන ගොඩන්නේ මොන හරි අඩුපාඩුවක් තියෙනවා නම් දැනට හිතන විදිය භාවනාවට තමන් අනුගමනය කරන්නේ හදා ගන්න. උන්වකයි ඕනේ තේක ප්‍රතිපත්තිය. නැතුව භාවනාවෙන් පස්සේ අර වැඩ නවත්තන්නේ නැහැ. දැන් දරුවා කටයුතු නවත්තන්නේ නැහැ. රැකියාව කටයුතු නවත්තන්නේ නැහැ. එහෙම අක්මන්නේ. එහෙම නෙමෙයි මොකද?
තේරෙනවද? ඒත් හැබැයි මේ වෙලාවේ හරියට මේ දේ කරන්න නම් මෙන්න මේවා තියෙන්න ඕනේ. මොනවද? දරුවෝ ඉන්නවා නම් ඒගොල්ලන්ගේ යුතුකම් ඉෂ්ට කරලා දෙන්න ඕනේ හරියට. ළමයාට කන්න උයන්නේ නැතුව මෙතන කුලප්පු හැදිලා ඉඳගෙන රෝහෝ මැරෙන්න කලින් දුවාගෙන ගිහලා භාවනා කරපුවා මොකද වෙන්නේ? අර ළමයා මතක් වෙනවා ඊට පස්සේ උට ඊයේ නෑ කියලා මතක් වෙනවා මොන භාවනාවක් වන්නේ කුලප්පු උට. තේරුණා? එහෙනම් තමන්ගේ යුතුකම් ඉෂ්ට කරලා තමයි මේකට හොඳ ප්‍රතිඵලය ගන්න පුළුවන්. ඒ කියන්නේ හැකි සම්පූර්ණට ජීවිතේ කරන්න ඕනේ වැඩ ටික කරලා තියෙනවා. නිදහසෙන් ඒවයි කරන්න ඉවර කරගන්න. ආන්නේ නිදහස්කාරයේදී භාවනා කරොත් තමයි මෙහෙම මතක් පෙට්ටි එකට ඔයගොල්ලන්ට අර වගේ 80 60 ජීවුස්සති කියන ක්‍රමයට ඉන්න පුළුවන් වෙන්නේ. යුතුකම් මගහරින වෙනාට ඉන්න බෑ. උදාහරණයක් විදිහට කම්මැලි වමට දවස් ගානකින් ආන්නේ නැහැ. රෙදිවෝ දන්නේ නැහැ. ඔන්න දැන් අද දැන් මා රෙදි ටික රින්සේදී පටන් ගන්නවා. ආ ඒක පෑ දෙකක් වුණත් ගැහින්නේ කියලා අර කුලප්පුවට රෙදි හොදන වෙලාවේ නිවන් දකින්න. මොකද වෙන්නේ? මේ අර මෙච්චර කාල අතු ගාපු නැති එක මතක් වෙනවා. වරහන් ඕනේ නැති එක මතක් වෙනවා. මොකද වෙන්නේ? ඈ ඔන් වේටිෙන් තමයි ඕලුගේම වැටෙන්නේ. නැතු වෙන දෙයකින් නෙමෙයි. එන හොඳට පිළිගෙන ගන්නද ඔයගොල්ලන්ගේ භාවනාව සාර්ථක වෙන්නේ ගෙදර දොරේ කටයුතු ඒ වෙලාවට කරොත් විතරයි. තේරුණා? නැත්නම් නිකන් රඟපෑමක් ඉඳගෙන කරන කෝලමක් විතරයි. ඇයි අර අරමුණු වලින් මේ ගුණයට එන්න දෙන්නේ නැහැ? ඒක බලලා පිළිගන්න. 80 60 දිනුසුත් වෙන්න බෑ. තේරුණා? ඒ තමයි වගකීම මම. දැන් තේරුණාද? ඔයගොල්ලන්ගේ අඩුපාඩු වෙනකොට ජීවත් අතුගා නැතුව මේක කරන්න යන්න එපා. මොහොතේ මගේ අතුගා පටන් ගන්න නම් අර කොහොමවත් වෙලා අතුගා දෙහිදෙන වරක ඇතින්. තේරුණාද? ඒක හිඳ මේ වගකීම් සම්පූර්ණ වෙන්න ඕනේ. එහෙම වුණාම ඉතාලම සාර්ථකයි බලන්න. තේරුණාද? ඒක හිඳ හොඳම මඟ තියාගන්න අර ගිය මාසෙම තියාගුණා මම ඔය ටික ඔක්කොම බුදුහාමුදුරුවෝ පෙරදැස්සන ලස්සනට ගියාදීලා තියෙනවා මංගල සූත්‍රය. තේරුණානේ? ඔය පිළ නැතුව මංගල සූත්‍රයේ 39 වෙනි මංගල ගාමිණී මේ බ්‍රහ්මචර්යාව නේද? තපස 31. එතනින් පිටිපස්සට තියෙන ටික තිබුණ නැත්නම් මේ දවසේ මොන තපසක්වත් නැහැ. තේරුණානේ? බ්‍රහ්මචර්යාව කියන්නේ ආරමිනී බ්‍රහ්මචර්යාව. ඒක තමයි සතිපට්ඨානෙ වැදගත්. එතකොට ඔන්නෝම අපි ළඟ මේ අපේ කියන එදිනදා කටයුතු වල මේ පැත්තක් ගැන හිතන්නේ ආධුනිකය හොඳක් හිතන්නේ ඒක. එතකොට සාර්ථකයි විනාඩි 5 භාවනා කරා. මේ කරන පෑගාර නෙවෙයි මෙතන වැදගත්. ඔයගොල්ලන්ගේ මේ දවසේ දිනචරියාවයි. තමයි යුතුයම ඉෂ්ට වීමයි. තේරුණාද? දැන් මේ දෙක අතර සම්බන්ධය ලකුවර තියෙනවා කියලා. ඔය ආරම්භ සම්බන්ධ දෙන්නේ අර මතක් වුණාම ඒකට මේ මතක් වෙච්ච එකෙන් භාවනා ආරම්භ කරලා ඒකට ඇදලා ගන්න පුළුවන් අර වැඩි කරගන්න. වැඩි කියන්නේ තමන්ගේ යුතුයකම් කරේ නැත්නම්. තේරුණානේ? ඒ ගිහියන්ට ඒක ලෝකෙ බලපාන. හාමුදුරුවන්ට එහෙම යුතුයකම් එච්චර නැහැ. අඩුයි. පැවිදි වුණු පිළිගත් දවස් වලින්ම ඔයගොල්ලෝ පිටත. තේරුණානේ? එතකොට මේ වගේ නිදහස් වෙන්න කියලායි මේ මෙතනදී උපදෙස් දුන්නේ. එවනම් සීල ප්‍රතිපත්ති දන්නවා. හිල හසීත නෑ. ඒක ප්‍රතිපත්ති නෙමෙයි. සූතවත් ආර්සාවෝ කියන්නේ ඒක ප්‍රතිපත්ති. සීත සීල කියන්නේ සෝවාන් කෙනාගේ, සකදාගාමී කෙනාගේ, අනාගාමී කෙනාගේ. මේ ඉන්ද්‍රිය පද්ධතිය වැඩ කරන කොහොමද? ඒක නම් දිග විස්තරයක් තියෙනවා. බලන්න ඒක. කියනවා ආනන්දේ ආනන්දේ කීසේන් ආර්ය වැඩු ඉන්ද්‍රයන් ඇත්තේ වේදය. ඒ කියන්නේ සීක සෝවා සම්මාදී පිළාවේ ආනන්දේ මේ ප්‍රශ්නේ මහානාට ඇසින් තු දැක මනාපේ උපදී අමනාපේ බුද්ධි මනාප අමනාපේ බුද්ධි. මේක කාටත් එකයි. මේක පොත කාටත් මාර්ගයටත් එහෙමයි. ඉන්නේ හේ හේ කියන්නේ කවුද? සුතෝ කාර්සාව කියන්නේ
පතිකූලෙහි පතිකූල සංඥායතුව වසන්නේ මෙහෙන් කැමති වේ නම් එහි ඔව් පතිකූලෙහි අපතිකූල සංඥාව ඇතිව වසන්නේ මෙහෙන් කැමති වේ නම් එහි අපතිකූල සංඥායතුව විසේ කුණ පළවෙනි දුනි පතිකූල අපතිකූල කියන වචන දෙක අලුතෙන් දෙනවා උදාහරණ කියන්නේ මොකක්ද දැන් අර සීක ප්‍රතිපත්තියේ ඉන්න කෙනාට බුද්ධත්වයන් සමග ගැටෙන්නේ මොකද්ද? මනාප ඇති වෙනවා, අමනාප ඇති වුණා, මොකක් හරි මනාපයක් ඇති වුණා කියනකොට මනාපයක් ඇති වුණොත් ඒකට එයා ගන්නෙ මොකද්ද? තත්ත්වේ අස්සියති, හරයති, දුගුති. දුක් වෙනවා, ලැජ්ජා වෙනවා, පිළිකුල් වෙනවා, ඒක ගැන. තමන්ගේ මනාපේ හෝ අමනාපේ ගැන. දැන් අපි හිතමු එහෙම මනාපය ගැන ලැජ්ජ හිතුම් නැත්නම් යා මොකද වෙන්නේ? දැන් නිකන් හිතන්න ඔයගොල්ලන්ගේ දරුවෙක් මතක් වුණා. ඔය ලැජ්ජ දරුවෝද? ඊට වඩා මොකද? තව කොහොමද එන්නේ නිකන්? තේරෙන්නේ? එයාගේ එක්ක දිනුවක් ගැන ඒක කරන්න ඕන ටිකක් ගැන නුන් මොදුන එකක් ගැන මොකක් හරි තව එකට ආන්න ගන්න. එහෙම නේද? එහෙම නේද මෙච්චර කළොත් උනේ? ඒක අම්ම කෙනෙක් කියලා අම්ම කෙනෙක් කිය සාමාන්‍ය නේ. තේරෙන්නේ? ධර්ම මතක් වුණාම එයාගෙන නැවත නැවත ඒකට එදිනවා. ඒක අම්ම කෙනෙක් කියන්නේ. તો ධර්මයේ කිච්චෙක් කියන්නේ. නමගේ මතක් වුණාම එහෙම නේද? තව තවත් ඒ ගැන හිතන්නේ. ඒක සාමාන්‍යයෙන් හැදිච්ච අම්මගේ දෙමාපියන්ගේ දරුවාගේ සාමාන්‍ය ක්‍රමය. එහෙම නේද? එතකොට ඒ එහෙම නැත්තේ එහෙම මේක වැරදි මෙහෙම හිතන්න ඕනේ නෑ මං කියලා හිතනවා නම් ඒ අම්මගේ සාමාන්‍ය ක්‍රමයක්ද නැද්ද? නෑ. එහෙනම් අප්‍රතිකූලයි. ප්‍රතිචාරය ගැන කියන්නේ. තේරුණා නේද? සාමාන්‍ය අම්මා කෙනෙක් නම් වෙන්න ඕනේ එකම විදිහක්. සීතලෙක් අම්මා වෙනාවේදී ඊට වෙනස් දෙපැත්තක් හිටියේ කියන්නේ. ඕන නම් එතනින් කඩලා නැත්තියි. අපත්‍තිකෝලේ වැඩක් නෑ කියලා අහ කරන්න පුළුවන්. එහෙනම් ඉබේ වෙනවා නෙවෙයි මේ. එයාට හැකියාවක් තියෙනවා මේ දෙකට මානුවේ. මේ හිත දිනුනේ සතියක් තියෙනවා. දැන් ওই විදිහ නම් බලන්න ওই විදිහේ කාරණානේ දීගාවට තව කියන්නේ. තව ගුණ තියෙනවා. ඊගාට කියන්න බලන්න. ඉන්නේ අපති අපතිකූලයේ ප්‍රතිකූල සංඥාවට වදන්නේ නැයි. ඔව්. ඒක ප්‍රතිකූල සංඥාවට නෙමෙයි. ඒ කියන්නේ වැරදි දෙයක් කල්පනාවයි. දැන් සාමාන්‍ය අම්මා නම් වැරදිදී වැරදිමයි. ඔක හරිනේ. තේරුණාද? උදාහරණයක් විදිහට දරුවම කියන්නේ දරුවා කරපු වැරද්දක් මතක් වෙනවා. ඒ අම්මට තරහයක් මාරයි. වැරද්ද කරේ ඊයේ කරේ ඉඳන් මතක් වුණේ ආද? සාමාන්‍ය අම්ම කරන්නේ මොකද්ද? තරහයක්. හේත විඥා අම්මට දෙන විශේෂිත. ඕන නම් තරහ ගන්න පුළුවන් නේද? ඔව් ඒක නවත් ගන්න පුළුවන්. අන්න බලන්න. සාමාන්‍ය රටාවක් කැනිකද? මෙහෙම ಗುಣ ගොඩක් තියෙනවා මේ වැයන් විතරක් දැන් ආවා. මට හරින නම් මම මේක වෙලා තමයි ඉන්නේ ඉති දෙකක් කියලා. එහෙනම් මට තියෙනවා බැලුවම ಗುಣ. ඈ ඒක හරියන්නේ තව එහාට යන්න ඕනේ. බුදුහාමුදුරන්ගේ වචන ඔක්කොම ඉගෙන ගන්න. මොකද ඕවා වෙනවා 60 වෙනවා. නේද? එහෙම තියෙනවා ඔය ಗುಣ. ඒකයි වැඩි ඒක තව එහාට බලන්න. දැන් මොන ඉස්සීර තියෙනකට එන්නේ. ඊළඟට කියනවා අනිත් එක මොකද? ඔව් දැන් ඕකේ ඇත්තටම ඔය කියන්නේ යන්නේ නොපිට හරව ගන්න පුළුවන් කියන එක නේද? ඒ කියන්නේ සාමාන්‍ය විදිහට නෙමෙයි මෙච්චර කල් ආපු විදිහ නෙමෙයි යන්නේ කියන්නේ ඒකේ අනිත් පැත්තම ගෙහි යකි ඕනනම් හොඳ දේ හොඳ විදිහට අත්දැකීම එක නරකක් විදිහට දැක්කැකි දෙපැත්තක් දැක්කැකි ඒක නොවුනොත් එන්නේ හොඳ දේ හොඳමයි නරක දේ නරකමයි හොඳ දේට මනස වැඩ කරන එක විදිහ මනස වැඩ කරන විදිහ හැම කෙනාම සමානයි.
තේරුණානේ මෙයාගේ මේ විරුද්ධ පැත්තක් ගත්ත හැකි කැමතිනම් නී කියලා කියයි එයාගේ තියෙන ඕන එක ප්‍රත්‍ය අනිවාර්යෙන්ම දිදි වෙනෝ නෙමෙයි ඒවත් දිනේ ඊට පස්සේ අවසානේ බලන්නේ මේක ලස්සනට තියාගෙනම ගොඩ අවසානේක බලන්නේ මෙන්න මෙතනින් තමයි රහස හොයන්නේ මෙන්න මේ ගුණේ නැත්නම් මෙලෝදයන් තේරෙන අරව එන්න පුළුවන් පරිණත වීමේ අධ්‍යයීමේ ඔය මුල් ඒවා එනවා තේරෙනනේ දැන් වැරද්දක් කරපුවා ඒක වැරද්දක් නෙමෙයි කියලා හිතෙන්න පුළුවන් යාගේ අධ්‍යයීම නේද එහෙම ගුණ එනවනේ ඒක නෙමෙයි මේ කියන්නේ අවධානය දෙන්න මෙන්න මේක ඉන්නේ ප්‍රතික්‍රියය අප්‍රතික්‍රියය යන දෙක දුරකොට පියා උපේක්ෂා සාතිව ඉස්සුත් සම්‍යක් ඥාන ඇතුව විසින්නේම කැමති නම් එහි උපේක්ෂා සාගත ඇතුව ඉස්සුත් සම්‍යක් ඥාන ඇතුව වෙසී මොන නැතන තමයි ඉරෙන්නේ මේ කියන්නේ සම්‍යක් ඥාන කියන්නේ සම්මාදී සම්මාදී කියනකොට සත්පුද්ගල භාවයෙන් අහක් වෙලා හිටිය කියාට ඒ ආරම්භනට ඔන්නේ හැකියාව වැඩිවත් මේ ඔන්නෝක නැ ඕක තමයි සීක ගුණේ මනින්න පුළුවා හැකිය. සම්මා සම්‍යක් ඥානෙන් ඉන්න පුළුවන් මේ ආරමුණට යාගෙන. ඒක නේද? ඔයගොල්ල කාලහැරෙන්නේ නෑ. දිත්තේ දිට්ඨමන්තං භවිස්සති, සුතේ සුතමන්තං භවිස්සති. ආ, ඉන්නේ කියක් තියෙනවානේ. ඕන්නෝකෙන් හිටියගේ කියන එකයි සම්මයි ඥානෙ කියන්නේ. හැබැයි මේ මොකද? හැම වෙලේම බෑ. කාරණ වාසයට හැම වෙලේම නෙවෙයි. සත්පුජ්‍යල භාවයේ තොරව හිටියයි. ඒ කියන්නේ තොරව වීවට දැන් ඒක කොහොමද වෙන්නේ කියන එක ඉගෙන ගන්න බෑ. ඔයගොල්ලෝ බලන්න. යනකොට ඔය ගුණේ තමයි එන්නේ. ධාතු තේරෙන්නේ එතකොට. සත්පුජ්‍යලේ නැති කරදීන්නේ මොනවද? ධාතුයි. සම්මඥානයේදී අහුවෙන්නේ මොනවද? ධාතුයි. එහෙනම් සම්මඥානයේදී අහුවෙන්නේ මොනවද? හේතුඵල ධර්මයි. සම්මඥානයේදී තියෙන දැක්ම මොකද්ද? චතුරාර්ය සත්‍යයයි. සම්මඥානයේදී අහුවෙන්නේ ක්‍රියාකාරකේ මොකද්ද? පංචස්කන්ධය අනිත්‍ය දුක්ඛ තිලක්ෂණ. ඔන්නේ ගුණ ටික කැමැතිනම් ගත්තකලෝ කාටද? සිවිසීසු වූ සේක පුජ්‍යලයාට. මේ කියන්නේ සෝවාන් කෙනාට ගත්තදී සකදාගාම අනාගාම. හැබැයි සෝවාන් වුණ හැටි බෑ. සෝවාන් ඵලයෙන් පස්සේ තමයි තියෙන්නේ. මේ සම්මඥානයේ තියෙනවා කියන්නේ සෝවාන් ඵලයෙන් පස්සේ තියෙන්නේ. ඔන්න දැන් ඔතන ළඟ ටිකක් අමාරුයි. ඉස්සෙල් බලන්න බලන්න මුල්ලේ හරියට නම් ඉතින් යන්නේ ඔහෙ ඉතින් ඉස්සෙල් ඒක හදාගන්න ඕනේ. මොකද මුල්ලේක සේක ප්‍රතිපද. ඒක ඇත්තද කරනවා කියලා ඉස්සෙල් බලන්න. එහෙම ගුණේ තියෙන්නේ. නැත්නම් එක ඔය භාවනා කරත් නැතත් මේ ගුණේ එනවා නේද? කාර්මවාදී විදිහින් භාවනා කරලා දර කියලා ආර කියන්නේ මොකද්ද? සංකතයි ඕලාරිකයි පරිසම්පන්නයි කියලා එන්නේ. ඈ? භාවනා කරන වෙලාවේදී මොකද්ද ඒක? නෑ සම්පූර්ණ සත්සන්නාසාදී ඉන්ද්‍රයන් වලට අරමුණ වෙන ඕන වෙලාවක සිදුවෙන සිද්ධියක්. පොරණ කාර්මුණිය. තේක මුඥයයට මේ ගුණේ එන්නේ කොහොමද? භාවනා කරන්නේ නැහැ. නැහැ නිකම්. නිකන් ජීවත් වෙනකොට ඒ තියෙන ස්වභාවය මේ කියන්නේ. එහෙනම් නමු සුපෝත්තර සාෝගිය ආරම්භු තියෙන කොයි වෙලේ? සතිපට්ඨාන වර්ධනය. තේරුණා? එහෙනම් අර සම්‍යක් ඥානිය වැඩි කරගෙන යන එක තමයි අරයාගේ සීත තත්ත්වයේ අසීත වීමට ලඟ වෙන්නේ. ඔය විදිහ තමයි මේ ඉස්සරහට යන්නේ. මොනවා තමයි බුදුහාමුදුරුව පෙන්නන බුදුහාමුදුරුවගේ ශ්‍රාවකයන්ගේ ලක්ෂණ. තේමාවේ. එහෙම නැතුව ඔයගොල්ලෝගේ කිනා මිනිසු කියන පහතික වලට ඒකවත් රැවටෙන්න එපා. ඒ වගේ රැවටුණාට ගමන් රැවටෙන්නේ මේ පිළිගන්න ඔයගොල්ලෝ දිනවන්නා. නැත්නම් ඕනේ කුටු පුළුවන් ඔයගොල්ලෝ ලෝකව කරන්නේ. තේරුණා? යසට පිළිගන්න අනේ සාදු කියලා පිළිගන්න.
මම නෙමෙයි මම කියන එක අහක් කරමුකෝ. දැන් මට කියන්න වෙන වචන තියෙනනේ මම කියන්නේ. ආය ඒ රහත් මෙහෙණියට මෙහෙම සංකල්පනාවක් ඇති වෙනවා. ඈ ඇති වෙන්න බැරිද? පුළුවා. ඒ බැරි. ඒක උදැන් රහත්ුනේ හැටිය රාහුල කුමාරයා මාගේ කුටින් වලපු එක නෙවෙයි කියලා කිව්වද?
ලෝ නොයෙක් ප්‍රශ්න කරන දේ හරිද කියලා දැන නැති වෙනවා. අලුත් දේවල් කවුරු හරි කිව්වා ඔහොම නිවේ කරන්නේ මෙහෙමයි කියලා ඒක කරන්න යනවා. ඔය මොකක්ද කරන්නේ යන්නේ කොයි කරන්නේ කහ. තේරුණාද? අපි ළඟ තියෙන කවුරුම හරි අඩුපාඩු අපිම ධර්මයේ ඉගෙනගෙන හදාගන්න. එච්චරයි දෙන්නේ. අඩුපාඩු දෙන්නේ නැහැ කියලා වැරද්දක් නෙවෙයි. හදාගන්න පුළුවන්. අඩුපාඩු නැහැ කියලා හිතුවොත් වැරද්දක්. හදන්න බැහැ. තේරුණාද? හදන්න බැරි අනුපාඩු නෑ කියලා හිතුවෝ අනුපාඩු මල් ළඟ තියෙනවා කියලා හිතුවෝ හදන්න පුළුවන්. එහෙනම් හැමදෙනාටම මේ කරගෙන යන ධර්ම මාර්ගයේ බලාපොරොත්තු වෙන ආකාරයට ඒ චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමට ශක්තිය ධෛර්යය ප්‍රදේශනාවේ හේතු වේවා වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරමු. මේ අවස්ථාවේදී අත්පත් කරගත්තා වූ සියලු කුසල ඉෂ්ඨකාමී දෙවියන් වහන්සේලා කර්මෝදා වේවා කියලා සාර්ථකත්වයේ පිහිටා ගන්න කරමු.